ඔහියට ගියාම ඔහිය ස්ටේෂන් එකට යන කට්ටිය අමතක කරන්න එපා. ඔහිය ස්ටේෂන් එක කියන්නේ හරිම ලස්සන තැනක්. අපි ඉතින් එතන ඉන්නකොට ට්‍රේන්ස් දෙක තුනක්ම එතනට ආවා. අපි ඉතින් එච්චර වෙලා එතන හිටියේ. එතන පොඩි කඩයක් තියෙනවා. ওই වෙලාවට සුපිරිම දේ තමයි ප්ලේන් ටියයි පොල් රොටියයි. ඉතින් අපි ඒවත් කකා ඉන්නකොට මෙන්න මේ යාළුවව මට හම්බුණා. මේ යාළුවව කවුරුත් අමතක කරන්න එපා. ඔහියට කිව්ව වෙලාවට මෙන්න මේ ප්ලේස් එකේ මෙයාට මොන හරි දීලා එන්න.